හරි. දැන් මේ A level ඉකෝන් කරන ළමයිට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ අපේ සිලබස් එක ඇතුලේ පාඩම් ඔක්කොම කොච්චරක් තියෙනවද? ඊට පස්සේ ඒ පාඩමෙන් කොයි ආකාරයෙන්ද A level පේපර් එකේ ප්‍රශ්න අහන්නේ නේද? පේපර් එකේ ආකෘතිය කොයි වගේද? අන්න ඒ වගේ සාමාන්‍ය පොඩි පොඩි දේවල් ටික සම්බන්ධයෙන් ඇත්තට මේ තියරි පන්ති සහ රිවිෂන් පන්ති ළමයි සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට අහන දෙයක් නේ. විභාග කිට්ටු වෙච්ච ළමයි බව සාමාන්‍ය පෙරක් වලට අහනවා. සිලබස් එකේ පාඩම් කොච්චර තියෙනවද? ඒ පාඩම් වලින් කොහොමද ප්‍රශ්න අහන්නේ? අන්න ඒ වගේ දේවල් ටික අහනවා සාමාන්‍යයෙන්. ඒ සම්බන්ධයෙන් පොඩි අවබෝධයක් ගන්න පොඩි වීඩියෝ එකක් දාන්න මම බැලුවේ. ඔයගොල්ලන්ගේ දැන් සිලබස් එක ගත්තට පස්සේ සිලබස් එකේ ළමයි ඉකෝන් සිලබස් එකේ ඇතුලේ සාකච්ඡා කරන පාඩම් ඒකක ඔක්කොම 12ක් තියෙනවානේ. නේද? සමස්ත සිලබස් එක ඇතුලේ ඉගෙන ගන්න පාඩම් ඒකක 12ක් තියෙනවා. ඔය පාඩම් ඒකක 12 ගත්තට පස්සේ 12 ළමයි සාකච්ඡා කරන්නේ 12 වසරට අදාළව පාඩම් ඒකක 6ක් තියෙනවා. 12 වසර ගත්තට පස්සේ 12 වසරෙන් පාඩම් 6ක් සාකච්ඡා කරනවා. ඊට අමතරව 13 වසරට ආවට පස්සේ 13 වසරට ආවට පස්සේ 13 වසරේ සාකච්ඡා කරන පාඩම් එක 6ක් තියෙනවා. එතකොට සිලබස් එකේ පාඩම් ඔක්කොම 12යි. පාඩම් 12 හැදෙන්නේ 12 වසරෙන් පාඩම් 6යි 13 වසරෙන් පාඩම් 6යි විදියට. අපි 12 වසරේ පාඩම් 6 සම්බන්ධ නිකන් පොඩි කිටි හැඳින්වීමක් මම කරන් ගියොත් මේ පාඩමේ සම්පූර්ණ නම නෙමෙයි. මම මේ කිටියෙන් නම් ටික ලියන්නම් ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න අවශ්‍ය නිසා. හරිද? දැන් ලියුවොත් හරිනේ. ඔයාට පළවෙනි එකේ ළමයි කතා කරන්නේ ඔය ආර්ථික විද්‍යාවේ පදනම, ඒ කියන්නේ මූලික හැඳින්වීම් ටික. ඊට පස්සේ නිෂ්පාදන සම්පත්. හරිද? ඊට පස්සේ නිෂ්පාදන හැකියාව මායිම, ඊගාවට ආර්ථික පද්ධති. ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි පළවෙනි පාඩමේ සාකච්ඡා කරන්නේ. ආර්ථික විද්‍යාවේ පදනම, නිෂ්පාදන සම්පත්, නිෂ්පාදන හැකියාව මායිම සහ ආර්ථික පද්ධති. ඊට පස්සේ දෙවෙනි පාඩමට ආවට පස්සේ ළමයි දෙවෙනි පාඩමේ කතා කරනවා ඉල්ලුම සැපයුම කොටස් ටික සාකච්ඡා කරනවා. ඊට පස්සේ නම්‍යතාව කතා කරනවා. ඊට පස්සේ ළමයි සමතුලිතය කතා කරනවා. සමතුලිතය ওই විදිහට. තුන්වෙනි පාඩමේ තමයි ළමයි කතා කරන්නේ මිල පාලනය. ඊට පස්සේ බදු. ඊට පස්සේ සහනාධාර. ඔන්න ඔය වගේ දේවල් ටික කතා කරනවා. හතරවෙනි පාඩමේ කතා කරනවා නිෂ්පාදන න්‍යාය. ඒ කියන්නේ පිරිවැය කියලා අපි කියනවා. ඊට අමතරව වෙළඳපළ ව්‍යුහය කතා කරනවා. ඊගාවට ඔයගලන්ට හම්බෙනවා ජාතික ගිණුම් පස්වෙනි පාඩම විදියට. ඊගාවට හම්බෙනවා සාර්ව ආර්ථික සමතුලිතය. සාර්ව ආර්ථික සමතුලිතය. ඒ තමයි 12 වසරේ පාඩම් 6. එතකොට මේ තියෙන්නේ පළවෙනි පාඩම, මේ 2, 3, 4, 5 සහ 6 වශයෙන්. 13 වසරේ පාඩම් සෙට් එක ආවට පස්සේ 13 වසරේ ළමයි ওই වගේම පාඩම් 6ක් අහනවානේ. පාඩම් 6ක් තියෙනවනේ ඔයගොල්ලන්ට. හරිද? 13 වසරේ සාකච්ඡා කරන පාඩම් ඒකක කොහොම 6ක් තියෙනවා. හරිද? එන පාඩම් ටික සම්බන්ධයෙන් අවබෝධයක් ආවට පස්සේ ළමයි ලේසි ඇත්තටම ඔයගොල්ලන්ට පාඩම් කරගන්න එහෙම. මොකද A level ඉකෝන් පේපර් එක කියලා කියන්නේ සාමාන්‍යයෙන් පේපර් එකේ ආකෘතිය ළමයි නිශ්චිතව කියන්න පුළුවන් පේපර් එකක්. හරිද? පළවෙනි පාඩමෙන් තමයි මේ ප්‍රශ්නේ, දෙවෙනි පාඩමෙන් මේ ප්‍රශ්නේ. ආකෘතිය නිශ්චිතයි. ඒතර පාඩම් කරද්දි ළමයි පේපර් එක ටාගට් කරගෙන පාඩම් කරන්න පුළුවන්. තියෙන ඔක්කොම ටික නිකන් ඔහේ බදාගෙන පාඩම් කරන්න එහෙම ඕනේ නැහැ. පේපර් එක ටාගට් කරගෙන වැඩ ටික කරගන්න පුළුවන්. හරිද? මම ඒක වැඩ ටික සිද්ධ වෙන ආකාරය මම කියන්න මේ ලිව්වේ 12 වසරේ පාඩම් සෙට් එක. ඒ වගේ ළමයි 13 වසරේ කතා කරලා පස්සේ දැන් පාඩම් 6ක් කරන්නේ මෙතන 7 8 9 10 11 සහ 12. හත්වෙනි පාඩමේ ළමයි කතා කරන්නේ මුදල්. ඊට පස්සේ ඔය මිල මට්ටම් සහ බැංකු කියන කොටස් ටික. බැංකු ගත්තට පස්සේ මහා බැංකු සහ වාණිජ්‍ය බැංකු ආකාරයෙන් කොටස් දෙක සාකච්ඡා කරනවා. 8 වෙනි පාඩම ළමයි කතා කරන්නේ රාජ්‍ය ආර්ථිකය. ඒකේ රාජ්‍ය ආර්ථිකය සහ රාජ්‍ය මූල්‍ය කියලා කොටස් දෙකක් යනවා. රාජ්‍ය ආර්ථිකය සහ රාජ්‍ය මූල්‍ය. 9 අපිට හම්බෙන්නේ විදේශ වෙළඳාම.
9 විදේශ වෙළඳාම, එක විදේශ අන්තර්ජාතික වෙළඳාම කියලා කියන්නත් පුළුවන්. 10 හම්බෙන්නේ විදේශ මූල්‍ය අන්තර්ජාතික මූල්‍ය කියලා කියන්නත් පුළුවන්. 11 පාඩම කියලා කියනවා මේකේ කොටස් කීපයක් තියෙනවා. ඔය ආර්ථික වර්ධනය සංවර්ධනය කතා කරනවා. ඊට පස්සේ දරිද්‍රතාවය කියලා කොටසක් තියෙනවා. ඊට පස්සේ ජනගහනය කියලා කොටසක් තියෙනවා. 12 අපිට හම්බෙන්නේ නිදහසින් පස්සේ ශ්‍රී ලංකාව. හරිද? නිදහසින් පසු ශ්‍රී ලංකාව. කොහොම තමයි සිලබස් එකේ සමස්ත පාඩම් එකක 12 අපි කෙටියෙන් නිකන් නම් ටික ලිව්වොත් කොහොම තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. හරිද? 12 වසරේ පාඩම් 6යි 13 වසරේ පාඩම් 6යි. 12 වසරේ සාකච්ඡා කරනවා පළවෙනි පාඩමේදී ආර්ථික විද්‍යාවේ පදනම, නිෂ්පාදන සම්පත්, නිෂ්පාදන හැකියාව මායිම සහ ආර්ථික පද්ධති. දෙවෙනි පාඩමේ කතා කරනවා ඉල්ලුම සැපයුම, නම්‍යතාව සමතුලිතය. තුන්වෙනි පාඩමේ කතා කරනවා මිල පාලනය, බදු සහනාධාර. ඊට අමතරව වර්තමානයේ කෘෂිකාර්මික ළමයි ප්‍රතිපත්ති කීපයක් මේක සාකච්ඡා කරනවා මිල ස්ථායීකරණය වගේ දේවල්. ඊට පස්සේ හතරවෙනි පාඩමේ නිෂ්පාදන න්‍යාය සහ වෙළඳපොළ ව්‍යුහ. පස්වෙනි පාඩම ජාතික ගිණුම්, හයවෙනි පාඩම සාර්වාර්ථික සමතුලිතය. ඒ තමයි 12 වසරේ පාඩම් සෙට් එක. 13 වසරට ආවට පස්සේ ළමයි 13ත් ඒ වගේ පාඩම් 6ක් සාකච්ඡා කරනවා. මුදල්, මිල මට්ටම් සහ බැංකු. 8වෙනි පාඩම රාජ්‍ය ආර්ථිකය සහ රාජ්‍ය මූල්‍ය. 9වෙනි පාඩම විදේශ වෙළඳාම. 10වෙනි පාඩම විදේශ මූල්‍ය. 11වෙනි පාඩමේ අපි වර්ධනය සංවර්ධනය, ඊට පස්සේ දරිද්‍රතාවය ජනගහනය කතා කරනවා. 12වෙනි පාඩමේ අපි නිදහසින් පසු ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් කතා කරනවා. ඒතර මේ තියෙන ළමයි සිලබස් එකේ පාඩම් ටිකනේ. හරිද? මේ සිලබස් එකේ පාඩම් ටික දිහා බලලා ඔයා දැනගන්න පුළුවන් පේපර් එක හැදෙන්නේ කොහොමද කියන එක. හරිද? පේපර් එක ළමයි හැදෙනකොට A level paper එකේ MCQ paper එක තියෙනවානේ. හරිද? MCQ paper එකේ වාට MCQ ළමයි 50ක ප්‍රමාණයක් අහනවා. MCQ සමස්ත MCQ 50ක් වාගෙන් අහනවා. ඒ MCQ 50ම ළමයි තියෙන ඉරිගහන ප්‍රශ්න විදියට. ඒ accounting paper එක ගත්තොත් හිස්තැන් පිරවීම් ටිකක් තියෙනවා. BS එකෙත් එහෙම කීපයක් තියෙනවා. නමුත් econ paper එකේ MCQ 50ම තියෙන්නේ ඉරිගහන ප්‍රශ්න විදියට. හරිද? ඔයාට එක ප්‍රශ්නකට දාලා උත්තර 5ක් දෙනවා. ඒ උත්තර පහින්නවා නිවැරදි පිළිතුර තෝරගන්න ඕනේ. හරිද? MCQ 50 හැදෙන කොටත් ළමයි MCQ 50 හැදෙන්නේ මෙන්න මෙහෙමයි කියලා නිශ්චිතව අපිට කියන්න පුළුවන්. ඒ කියන්නේ මම කිව්වේ A level econ paper එක කියලා කියන්නේ මේ නිශ්චිතව ආකෘතිය කියන්න පුළුවන් paper එකක්. හරිද? නිකන් උදාහරණයක් කිව්වොත් මේ 12 වසරේ පාඩම් 6ක් තියෙනවනේ. මම කියන්නේ MCQ සමස්ත MCQ paper එකේ MCQ 50ක් අහනවා කියලා කියන්නේ පාඩම් 12ම ආවරණය වෙන්න තමයි MCQ 50 අහන්නේ. හරිද? ඒ අහනකොට 12 වසරෙන් ළමයි MCQ 25ක ප්‍රමාණයකුත් 13 වසරෙන් MCQ 25ක ප්‍රමාණයකුත් අහනවා. ওই 25 අහන විදිහට ළමයි ආකෘති ගන්නට කීයද හැකි? පොඩි එහා මෙහා වීමක් වෙන්න පුළුවන්. නැත්නම් ළමයි ගොඩක් වෙලාවට මේ ආකෘතිය මේ ආකාරයෙන් තමයි යන්නේ. ගොඩක් වෙලාවට යන්නේ මෙන්න මේ ආකාරයට. හරිද? හිතන්නකෝ පළවෙනි පාඩම කියලා පදනම නිෂ්පා සම්පත් ඒ ටික පළවෙනි පාඩමෙන් A level paper එකේ MCQ 4ක ප්‍රමාණයක් වගේ අහනවා. දෙවෙනි පාඩමෙන් අහනවා MCQ 7ක ප්‍රමාණයක්. තුන්වෙනි පාඩමෙන් ළම MCQ 3ක් වගේ අහනවා. හතරවෙනි පාඩමෙන් MCQ 4ක් අහනවා. මේ ජාතික ගිණුම් හා සාර්වාර්ථික ළමයි කියන කොටස් දෙකෙන්ම A level paper එකේ MCQ 7ක ප්‍රමාණයක් අහනවා. 7ක් ඒක 6ක් වෙන්නත් පුළුවන්. ඒ 7 ළමයි අහනකොට සාමාන්‍යයෙන් ජාතික ගිණුම් වලින් 4ක් සාර්වාර්ථිකෙන් 3ක් වෙන්න පුළුවන්. නැත්නම් සාර්වාර්ථිකෙන් 4ක් ජාතික ගිණුම් වලින් 3ක්. ඒ විදිහට MCQ 6ක් හෝ 7ක ප්‍රමාණයක් එතනින් අහනවා. හරිද? ඊට පස්සේ 13 වසර ළමයි පාඩම් ටිකේ MCQ ටික අහන්නේදී ගානට කීයද හැකි? ඔයා 7 වෙනි පාඩම කරගත්ත කියලා කියන්නේ එතන MCQ 5ක ප්‍රමාණයක් අහනවා. 8 වෙනි පාඩමෙන් MCQ 5ක්. ඊට මෙන්න මේ විදේශ වෙළඳාම සහ විදේශ මූල්‍ය තියෙනවනේ. වෙළඳාම සහ මූල්‍ය කියන්නේ අන්තර්ජාතික වෙළඳාම සහ අන්තර්ජාතික මූල්‍ය MCQ සාමාන්‍යයෙන් එතනත් 7ක ප්‍රමාණයක් අහනවා. ඊ 7 ගොඩක් කරලා හැදෙන්නේ මෙහෙමයි. විදේශ වෙළඳාමෙන් MCQ 3ක්,
විදේශ මූල්‍ය වලින් MCQ 3ක්. ඊට පස්සේ ළමයි විදේශ වෙළඳාමට සම්බන්ධ නිකන් සාමාන්‍ය දැනීම වගේ ප්‍රශ්නයක් දාලා එක MCQ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඊට පස්සේ මේ වර්ධනයේ සංවර්ධන ඒ ටිකෙන් MCQ 6ක ප්‍රමාණයක්. ඊට පස්සේ නිදහසෙන් පස්සේ ළමයි ශ්‍රී ලංකාවට දාලා MCQ 2ක ප්‍රමාණයක්. ওই විදිහට තමයි ගොඩක් වෙලාවට A level paper එකේ MCQ ටික හැදෙන්නේ. හරිද? ඔය ආකෘතිය ළමයි බොහෝ විට නිශ්චිතයි. නිකන් කලාතුරකින් තමයි පොඩි වෙනස් වීමක් වුණොත් එන්නේ. කියන්නේ මේ MCQ 7ක් අහන්න තැනින් MCQ 6ක් අහන්න පුළුවන්. ඒ වගේ පොඩි වෙනසක් තමයි සිද්ධ වුණොත් සිද්ධ වෙන්නේ. හරිද? ඔන්න බැලුවා ළමයි තේරෙනවා මේකේ 12 වසර මේ ටික එකතු කරලා පස්සේ සමස්ත MCQ 25ක් සෙට් වෙනවා. නේද? 13 ළමයි මේ ටික ගත්තට පස්සේ මේ ටික එකතු කරාට පස්සේ MCQ 25ක් සෙට් වෙනවා. ඔය ආකෘතියෙන් තමයි MCQ 50 අහන්නේ. ඒක මම කිව්වේ පේපර් එකේ ආකෘතිය ළමයි නිශ්චිතයි. ඔයා පාඩම ඒ කියන්නේ සිලබස් එකේ එක පාඩමක් හරියට බලාගත්තා කියලා කියන්නේ ඒකෙන් ඔයා ළමයි යම් ලකුණු ප්‍රමාණය විභාගයට එකතු කර ගන්නවා. මේ MCQ ටිකනේ. රචනා පේපර් එකත් ළමයි ඔය වගේ ලේසි. රචනා පේපර් එකේ ඔයාගේ A level පේපර් එකේ රචනා පේපර් එකේ ළමයි අයන්න සහ ආයන්න කියලා කොටස් දෙකක් දෙනවා. අයන්න කොටසේ රචනා ප්‍රශ්න 5ක් තියෙනවා. ආයන්න කොටසෙත් රචනා ප්‍රශ්න 5ක් තියෙනවා. ඒතර අයන්න සහ ආයන්නට අදාළව රචනා ප්‍රශ්න ඔක්කොම 10ක් තියෙනවා. ඒ රචනා ප්‍රශ්න ළමයි 10ක් දුන්නට ඔයාට ලියන්න කියලා කියන්නේ A level පේපර් එකේ ප්‍රශ්න 5යි. ප්‍රශ්න 10ක් දෙනවා. 10ක්ම දීලා ඔයාට ලියන්න කියලා කියන්නේ ප්‍රශ්න 5යි. හරිද? ඒ ප්‍රශ්න 5 ළමයි ලියද්දි පොඩි කොන්දේසියක් දානවා පේපර් එක හදන ගුරුවරු. අවම වශයෙන් එක් කොටසකින් ප්‍රශ්න දෙකක්වත් තෝරගන්න ඕනේ කියලා කියනවා. අවම වශයෙන් එක් කොටසකින් ප්‍රශ්න දෙකක්වත් තෝරගන්න ඕනේ කියලා කියනවා. එතකොටමයි පේපර් එක කරන්න පුළුවන් විකල්ප දෙකක් තියෙනවා. ඔයාට අයන්නෙන් කොටස් 3ක් තෝරගෙන ආයන්නෙන් දෙකක් තෝරගන්නත් පුළුවන්. නැත්නම් අයන්නෙන් කොටස් දෙකක් තෝරගෙන ආයන්නෙන් කොටස් 3ක් තෝරගන්නත් පුළුවන්. හරිද? ඕකේ ඔය රචනා පේපර් එකේ ප්‍රශ්න 10 තියෙනවානේ. ඔය 10 ළමයි හැදෙන විදිය නිශ්චිතයි. මෙන්න මෙහෙමයි හැදෙන්නේ. මං කියවනේ මේ 12 වසරේ පාඩම් 6ක් තියෙනවා කියලා. ඔයාගේ A level පේපර් එකේ රචනා ප්‍රශ්න ළමයි රචනා පේපර් එකේ අයන්න කොටස කියලා කියන්නේ 12 වසර. හරිද? 13 වසර තමයි ළමයි පේපර් එකේ ආයන්න කොටස කියලා කියන්නේ. හරිද? රචනා පේපර් එක මං කියවනේ අයන්න සහ ආයන්න කියලා කොටස් දෙකක් තියෙනවා කියලා. 12 වසර තමයි අයන්නට එන්නේ 13 වසර තමයි ආයන්නට එන්නේ. 12 වසරේ පාඩම් 6ක් තියෙනවානේ. ඔය පාඩම් 6න් අයන්න කොටසට ළමයි සම්බන්ධ කරලා ප්‍රශ්න 5ක් අහනවා. ඒ පහ අහන විදිය මාර ලේසි හොඳේ. දැන් පාඩම් ළමයි කලවම් කරලා නැහැ මේක ඇත්තටම. ඔයාට පළවෙනි පාඩම පුළුවන් නම් ආර්ථික විද්‍යාව පදනම නිෂ්පාදන සම්පත් නිෂ්පාදනය කියාමයි ආර්ථික පද්ධති පළවෙනි පාඩම ළමයි පුළුවන් කියලා කියන්නේ A level paper එකේ MCQ 50 පළවෙනි MCQ 4 කරගන්නත් පුළුවන්. ඊට අමතරව විෂය තමයි ඔයාට පළවෙනි රචනා ප්‍රශ්න ළමයි සම්පූර්ණයෙන් කරන්න පුළුවන්. පළවෙනි පාඩමෙන් තමයි A level paper එකේ පළවෙනි රචනා ප්‍රශ්නේ අහන්නේ. ඔක වෙනස් වෙන්නේ නැහැ හොඳේ. පළවෙනි පාඩම පුළුවන් නම් ඔයාට පළවෙනි රචනා ප්‍රශ්නේ කරන්න පුළුවන්. දෙවනි පාඩම පුළුවන් නම් ඔයාට A level paper එකේ දෙවනි රචනා ප්‍රශ්නේ කරන්න පුළුවන්. තුන්වෙනි පාඩමෙන් තමයි ළමයි තුන්වෙනි රචනා ප්‍රශ්නේ අහන්නේ. හතරවෙනි පාඩමෙන් හතරවෙනි ප්‍රශ්නේ අහනවා. මම කෝ අයන්නේ ප්‍රශ්න 5ක් අහනවා. ප්‍රශ්න 5 ළමයි අහද්දී මෙන්න මේ ජාතික ගිණුම් හා සාර්වත්‍රික මේ පාඩම් දෙකම එකතු කරලා A level paper එකේ පස්වෙනි රචනා ප්‍රශ්නේ අහනවා. ඔන්න අයන්නේ ප්‍රශ්න 5 හැදෙන විදිය. පළවෙනි පාඩමෙන් පළවෙනි ප්‍රශ්නේ, දෙවෙනි පාඩමෙන් දෙවෙනි ප්‍රශ්නේ, තුනෙන් 3, හතරෙන් 4, 5 සහ 6 පාඩම් දෙකම එකතු කරලා රචනා පේපර් එකේ පස්වෙනි ප්‍රශ්නේ. ඔන්න අයන්න කොටසේ ප්‍රශ්න 5. ආයන්නට ආවට පස්සේ ඒකෙත් මේ වගේමයි. 7 වෙනි පාඩමෙන් තමයි ළමයි A level paper එකේ 6 වෙනි ප්‍රශ්නේ අහන්නේ. 8 වෙනි පාඩමෙන් පේපර් එකේ 7 වෙනි ප්‍රශ්නේ අහනවා. ඊට පස්සේ මෙන්න මේ 9 සහ 10 පාඩම් දෙක තියෙන්නේ. විදේශ වෙළඳාමයි විදේශ මූල්‍යයි නැත්තම් අන්තර්ජාතික වෙළඳාමයි අන්තර්ජාතික මූල්‍යයි තියෙනවනේ. මේ දෙකම එකතු කරලා A level paper එකේ 8 වෙනි ප්‍රශ්නේ අහනවා. ඊට පස්සේ ළමයි 11 වෙනි පාඩමෙන් 9 වෙනි ප්‍රශ්නේ
12 වෙනි පාඩමෙන් 10 වෙනි ප්‍රශ්නේ. ඔන්නම තමයි A level paper එකේ ළමයි රචනා ප්‍රශ්න ටික හැදෙන්නේ. එතකොට 12 වසරට අදාළව තමයි අයන්න කොටස, අයන්නෙන් ප්‍රශ්න 5යි. 13 වසරට අදාළව තමයි ආයන්න කොටස, ආයන්න කොටසෙන් ප්‍රශ්න 5යි. අයන්නෙන් ප්‍රශ්න 5යි, ආයන්නෙන් ප්‍රශ්න 5යි දෙනවා ප්‍රශ්න 10ක්. 10ක් දීලා ඔයාට ලියන්න කියලා කියන ළමයි රචනා ප්‍රශ්න 5යි. එතකොට රචනා ප්‍රශ්න 5 තෝරගද්දී අයන්නෙන් 3ක් තෝරගෙන ආයන්නෙන් 2ක් තෝරගන්නත් පුළුවන්. නැත්නම් අයන්නෙන් 2ක් තෝරගෙන ආයන්නෙන් 3ක් කරන්නත් පුළුවන්. ගොඩක් ළමයි ඒ ලෙවල් කරන ළමයි සාමාන්‍යයෙන් කරන්නේ අයන්නෙන් 3ක් තෝරගෙන ආයන්නෙන් 2ක් තෝරගන්න එක. මොකද ඒ තු ළමයි 12 වසරේ පාඩම් ටික අර කීප වතාවක් කෙරිලා ළමයි ටික පුළුවන්කම තියෙනවා. ඒ බහුතරයක් ඒ ළමයි කරන්නේ අර අයන්නෙන් 3ක් ආයන්නෙන් 2ක් තමයි සාමාන්‍යයෙන් කරන්නේ. ඔහොම තමයි ඔයගොල්ලන්ගේ A level syllabus එකේ පාඩම් ටික MCQ paper එකේ බරත වීම සහ රචනා paper එකේ ළමයි බරත වීම. ඇත්තටම සාමාන්‍ය ඉකෝල් ළමයි සිලබස් එකට මේ A එකක් B එකක් දාගන්න එක සැලසුම් කරලා ප්ලෑන් කරලා ගානට කරගන්න පුළුවන් වැඩක්. සිලබස් එකේ දින පාඩම් ඔක්කොම ටික නිකන් බදාගෙන දඟලන්න අවශ්‍ය නැහැ. අර වැඩිපුර ලකුණු හම්බ වෙන පාඩම් ටික පොඩ්ඩක් වැඩිපුර බලලා ඒ ටිකේ ලකුණු ටික ළමයි ගත්තාම ඉක්මනට ඒතර ලේසියෙන් වාට වැඩේ කොට දාගන්න පුළුවන් මේකේ. හරිද? නිකන් සරල උදාහරණයක් කිව්වොත් ඔයා හිතන්නකෝ සාමාන්‍ය දැන් මේ පළවෙනි පාඩම ළමයි කියන්නේ පළවෙනි රචනා ප්‍රශ්නේ MCQ 4ක්. දෙවෙනි පාඩම කියන්නේ දෙවෙනි ප්‍රශ්නේ MCQ 7ක්. එහෙම ගත්තට පස්සේ සාමාන්‍ය මේ රචනා පේපර් එක ළමයි ටාගට් කරගෙන පාඩම් පහක් හොඳට බලාගත්තොත් පාඩම් පහක් ඔයා ළමයි පාඩම් පහව ප්‍රවීණියෙක් වුණොත් එහෙම රචනා පේපර් එක ළමයි නිකම්ම සම්පූර්ණ ලකුණු ටික ඇවිල්ලා. නේද? ඔයා රචනා පේපර් එක ලියන්න මුළු සිලබස් එකේ තියෙන ඔක්කොම දැනගන්න ඕනේ ඇත්තටම. රචනා පේපර් එක ලියන්න පාඩම් පහක් හරියට දැනගත්තා නම් වැඩේ කොට. MCQ වලට මුළු සිලබස් එකේ මොන්නේ නැත්තේ නේ. හරිද? මම කිව්වා රචනා පේපර් ළමයි ටාගට් කරගත්තොත් ඔයාට කෙලිම ළමයි ලකුණු 100 තැනට ඇවිල්ලා. ඊට පස්සේ ඉතුරු පාඩම් ටික බලාගත්තා නම් MCQ වලට ලේසියෙන් මේ ගොඩ දාගන්න පුළුවන්. නිසා හැම වෙලාවෙම පාඩම් කරද්දීමත් මේ පේපර් එකේ ළමයි ආකෘතිය ඔළුවේ තියාගන්න. මේවා තමයි සිලබස් එකේ තියෙන පාඩම් ටික. මෙන්න මේ පාඩමේ මෙච්චර MCQ ප්‍රමාණයක් අහනවා. මට මේ පාඩම් පුළුවන් නම් මේ පාඩම මෙන්න මේ රචනා ප්‍රශ්න කරන්න පුළුවන්. මේ විදිහට මේක නම පොඩි අවබෝධයක් තියාගන්න. මේක මාර වැදගත්. ඒ ලෙවල් කරන ළමයෙක් මේ ගැන අයිඩියා එකක් තියාගෙන තමයි පාඩම් කරන්න ඕනේ. මුතු නිකන් ඔහේ ළමයි විභාගාතේ පාඩම් කරන්න එපා. අරකට පාඩම් කරනවා මේකත් පාඩම් කරනවා මේකත් බලනවා. තැන් වලින් තමයි පාඩම් කරන්නේ. එහෙම කරන්න එපා. හරිද? සිලබස් එකේ පාඩම් මෙච්චරක් තියෙනවා. මෙන්න පාඩම් ටික මෙන්න MCQ බර දැබීම මෙන්න රචනා ප්‍රශ්න බර දැබීම. එහෙම අර අවබෝධයක් තියාගෙන තමයි වැඩ ටික කරගන්න ඕනේ. හරිද? මේක ළමයි පොඩි chart එකක් ඕනනම් දාගන්න මේ මම group වලට දාන්නම් ඕක. මේක අකුරු පැහැදිලි නෑ වගේ නම් මම group වලට දාන්නම්. මෙන්න මේ ටිකයි පාඩම් ටික මෙහෙමයි ප්‍රශ්න අහන්නේ කියලා. හරිද? පොඩි note එකක් ඕනනම් දාගන්නකෝ බලන්න ටක් ගාලා.